සුබ දවසක් ඔයාලා හැමෝටම. ලෝකෙ වටේ යන අපේ සවාරියේ 19 වන එපිසෝඩ් එකට ඔයාලා සාදරයෙන් පිළිගන්නවා. මුලින්ම බලමුද අපි ලෝකෙ තියෙන ලස්සනම තැන් වලින් එකක්. මේක පිහිටලා තියෙන්නේ කැලිෆෝනියාවේ. මේක හඳුන්වන්නේ කී හෝල් ආච් කියලා. දෙස් විදෙස් සංචාරකයන්ගෙන් සහ ඡායාරූප ශිල්පීන්ගේ තෝතැන්නක් වෙලා තියෙනවා මේ කී හෝල් ආච් එක. ලෝකයේ අමුතුම වැඩ කරන මිනිසුන්ගේ තවත් නිර්මාණ අතර මේ බයිස්කලේ බලන්නකෝ. දැක්කහමත් පුදුම හිතෙනව නේද? රෝද වෙනුවට දැති රෝද තමා හයි කරලා තියෙන්නේ. මේකේ ඉතින් යන්න පුළුවන් වෙන්නෙත් හිමේ විතරයි. පාකිස්තානයේ කියන්නේ ආර්ථික අතින් ගත්තහම ටිකක් දුප්පත් රටක් කියලා ඔයාලා දන්නවනේ. ඔවුන්ට ගෑස් සිලින්ඩර් නොමැති නිසා ඔවුන් ගෑස් පරිභෝජනය කරන්නේ විශාල පොලිතින් කවරවල පුරෝගෙන. මීට කලින් මේ වගේ දෙයක් ඔයාලා අහලා තිබ්බේ නෑ නේද? වව්! ඔයාලා මීට කලින් දැකලා තියෙනවද වීදුරු බෝතලයක් හදන මිත්‍ර? තමන්ගේ වැඩේ පහසුවෙන් කරගන්න අමුතු විදිහට හිතන අයත් ඉන්නවා. ඔයාලා මීට කලින් දැකලා තියෙනවද බලන්නකෝ අවන් එකට බන්ස් දාන්න මේ වගේ වැඩ කරන කෙනෙක්. ඒකත් මරු වැඩේ නේද? මේක ගැන නම් ඉතින් කියන්න දෙයක් නෑ. බලන් ඉන්නත් ආස හිතෙන වැඩක්. මේ දේ ගැන නම් ලොකු අදහසක් නෑ. අන්තිම වෙනකම් බලන්නකෝ ඔයාලටත් හිතාගන්න බැරි වෙයි. වව්! මේ වගේ අයිස්ක්‍රීම් එකක් කන ගමන් වීඩියෝ එක බලන්න තිබ්බනම් ඔයාලත් ආසයි නේද? මගේ අම්මෝ මේක නම් මනුස්සෙක් වෙන්න බෑ. සිල් බරංකොටයක් තනියම ඇදගෙන යනවා. මේ වගේ කව්බෝයි හැට් හදන අංකල් කෙනෙක්ව දැකලා තියෙනවද බලන්නකෝ. මේ හැට් එකත් සෑහෙන මිලාදික වෙන්නත් පුළුවන්. මෙන්න මේ ආර්ට් එක කරන්න දන්න කෙනෙක් ඉන්නවනම් අපිටත් කියන්නකෝ. මොනවා වුණත් වැඩේ නම් ලස්සනයි නේද? මට නම් හොඳටම විශ්වාසයි ඔයාලා මීට කලින් මේ වගේ දෙයක් දැකලා නෑ කියලා. පැලට් එක උඩ එක තියන්න ලේසි වෙන විදිහට තමා මේ ගැජට් එක හදලා තින්නේ. නැත්තම් ඉතින් ඔක්කොම විමනේ. හෝ බලලා ඉන්නකෝ වීඩියෝ එක. ලීයකට පත් කරපු වීදුරු තමයි මේ වක් කරන්නේ. ඒකත් නියම ආට් එකක් නේද? මේ මිනිස්සයා මේ කරන එක දිහා බලන් ඉන්නකොට නිකම්මත් බක් පිරෙනවා නේද? මාරු ඉතින්. ඔයාලා අපේ channel එකට අලුත් කෙනෙක් නම් අපේ channel එක subscribe කරලා වීඩියෝ එකට like එකක් දාන්න. ගින්දර භාවිතා කරලා වීදුරු පිරිසිදු කරනවා මීට කලින් දැකලා තිබුණද ඔයාලා? ලී භාවිතා කරලා හදන ඡන්න පට්නා සෙල්ලම් බඩුව හැදෙන විදිහ ඔයාලා කලින් දැකලා තියෙනවද? එහෙනම් බලන්නකෝ වීඩියෝවේ අන්තිම වෙනකන්. තීන විදිහට නම් වැඩේ ලීසි වගේ. හැබැයි ඉතින් තේ කුරුව නැති වුණොත් ප්ලේන් එක හැමතැනම යනවා. අපිත් කඩවල් වලින් අයිස්ක්‍රීම් ගන්නවනේ ඩබල් ලේයර් ට්‍රිපල් ලේයර් කියලා. ඒක හැදෙන විදිහ දැකලා තියෙනවද ඔයාලා? මේකෙන් මේ මොකද්ද කරන්න කියලා නම් අදහසක් නෑ. හැබැයි පැන්සල් අරගෙන පුරවනවා. ලේ පතර 300ක් යොදාගෙන හදන මේ නත්තල් ගහ බලන්නකෝ. සෑහෙන ලොකු ඉවසීමක් තියෙන්න ඕන ඉතින් මේ වගේ දෙයක් කරන්න. ගෙදර ජනෙල් ප්ලේන් කරනකොට මේ විදිහට කරලා බලන්නකෝ.
ආයේ ඉතින් වීදුරුව වෙනම පිරිසිදු කරන්න ඕන වෙන්නේ නෑ. අපිට වීඩියෝ හම්බ වෙනවා හරියට උත්තරයක් දෙන්න බැරි ඒවා. ඔයාලට හිතෙන දේ පහලින් කමෙන්ට් කරගෙන යන්නකෝ. මේ වගේ රස කැරමල් ඇපල් එකක් දැකලා තියෙනවද? ලංකාවේ මේ වගේ තැනක් තියෙනවා නම් අපිටත් බලන්න පහලින් කමෙන්ට් කරගෙන යන්න. ගොඩක් අය නම් මේ වගේ ඒවා දැකලා ඇති. මේකට කියන්නේ හයිඩ්‍රොඩ්‍රිප් කියලා. අපිට ගෙදරදී වුණත් මේ වගේ දෙයක් කරගන්න පුළුවන්. මීට වඩා පර්ෆෙක්ට් විදිහට රෙදි කපන්න පුළුවන් කෙනෙක් ඉන්නවා නම් අපිටත් කියන්න ඕනේ. ගල් කඳු වල හැදෙන බඹර වද කඩනවා දැකලා තියෙනවද? සෑහෙන ලොකු කැපකිරීමක් කරලා තමා මේවා කරන්නේ. රෙදි මහනකොට මේ විදියට අත හසුරුවන්න පුළුවන් කාටද? මේකට නම් ඉතින් වාව් තමා කියන්න තියෙන්නේ. ඒ තරමටම පර්ෆෙක්ට්. මේකෙ මේ තෝරන්නේ ඇයි කියලා නම් අපිට හිතාගන්න අමාරුයි. හැබැයි ඉතින් වැඩේ නම් මරු. මෙයා මේ දාගෙන කපන්නේ මොනවද? උණබට යොදාගෙන මැට් හදන්න තමා මෙයාලා මේ යන්නේ. හැබැයි කරන වැඩේ නම් මාර ස්පීඩ් එකටම කරනවා. බීලා අහුවෙන අය බීලාද කියලා බලන්න කරන අපූර්ව වැඩක් තමා මේක. මේ ඉරි දෙක මැද්දෙන් මේ පේන්ට් එක තනි කෙලින් අරන් යන්න පුළුවන් නම් අන්න බීලා නෑ. මේක ඒ වගේ දෙයක් නෙවෙයි. පොළවේ ස්ට්‍රක්චර් එක මනින එක. අර වැඩේටත් භාවිතා කරන්න පුළුවන් හැබැයි. එහෙනම් අදට අපේ ලෝක සවාරිය ඉවරයි. ඉක්මනින් අලුත් වීඩියෝ එකකින් හම්බෙනකම් ඔයාලට සුබ දවසක්.